ඔව් ඔව් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න. ඔව් ඔව්. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? මොනවා කීයද ඔයා? මේක දෙනයි නම 9000 ගන්න පුටුව. 9000යි? අර දෙකම 9000යිද? 9000යි. කොහෙද දෙන්නේ? මොරටුවේ. මොරටුවේ? මොකද අරන් ආවේ ඒවා? ලොරි ගෙන ආවේ. ලොරි ගෙනල්ලා? ලොරි ගෙනල්ලා ඔළුවේ තියාගෙන විශ්වාස කරලා. එහෙමද? ආ කොහෙද මොරටුවේ ඉඳන් මෙහෙ එනවා? ඔව් ආ ආ ආ. දෙන්නත් එක්ක? මේ කවුද ඔයාගේ? මාමා කෙනෙක් එනවා. එහෙමද? මේකද විශ්වාස එක? පයින් යනවනේ. ඔව් ඉතින් පයින් එනවා. ගොඩක් දුරද පයින් යනවද? ඔව් ඉතින් ගන්න ගමන් පයින් එනවා. එහෙමයි නේ? මං උදව්වක් කරලා යන්න. හරිද? මං දැකලා නතර කරේ. මේ මට පුටු එපා. මං උදව්වක් කරලා යන්න ඔයගොල්ලන්ට. හරිද? ඔයගොල්ලෝ දැන් මේ පයින් ගොඩක් මේ අමාරුවෙන් එන හින්දා මං දැක්කේ. පොඩ්ඩක් ඉන්න. පුටුව කීයද කිව්වේ? 9000යි. ආ බැඳලා ළමයි ඉන්නවද? ළමයි. එහෙමද? දුවගේ පුතු දෙන්නයි. දුවගේ පුතු දෙන්නා ඉන්නවද? උදව්වක් කරලා යන්න. මේක තියාගන්න. ඔයගොල්ලෝ මහන්සි වෙනවනේ. ආ 10000ක් තියෙනවා. තියාගන්න. හොඳේ. පුටුව එපා. ඔව් තියාගන්න. හොඳේ. අපි යන්න. යනවා හොඳේ. ගිහිල්ලා එන්න. දැන් ඔය මෙහෙම කොහෙටද යන්නේ දැන්? දැන් ඔය පැත්ත වට යනවා ගෙවල් ගම්මාන යනවා. ඒ කියන්නේ ගම්මාන කියන්නේ? අතු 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 ආ හා හා. කෙරි වටේ යන ඒ වටේ යනවනේ. හරි හරි ඔය විකුණ ගන්න එන. ඔයාට හොඳ ගාණක් නේ ඕක. හොඳේ. මොකක් හරි කරගන්න කැමති දෙයක්. අපි යනවා. සරණයි හරි සරණයි. ඔව් ඔව් පොඩ්ඩක් ඉන්න පොඩ්ඩක් ඉන්න ඔව් ඔව්. කොහෙද යන්නේ? කොහෙද යන්නේ? මොනවා කීයද ඔයා? මේක දෙනයි 9000 ගන්න පුටුව. 9000යි. අර දෙකම 9000යිද? 9000යි. කොහෙද දෙන්නේ? මොරටුවේ? මොකද අරන් ආවේ ඔයා? ලොරි ගෙනල්ලා? එහෙමද? ආ කොහෙද මොරටුවේ ඉඳන් මෙහෙ එනවා. ආ හා හා. දෙන්නත් එක්ක? මේ කවුද ඔයාගේ? එහෙමද? මේක විශ්වාස එක? පයින් යනවනේ. ගොඩක් දුරද පයින් යනවා? එහෙමයි නේ? මං උදව්වක් කරලා යන්න. හරිද? මං දැකලා නතර කරේ. මේ මට පුටුව එපා. මං උදව්වක් කරලා යන්න ඔයගොල්ලන්ට. හරිද? ඔයගොල්ලෝ දැන් මේ පයින් ගොඩක් මේ අමාරුවෙන් එන හින්දා මං දැක්කේ. පොඩ්ඩක් ඉන්න. පුටුව කීයද කිව්වේ? 9000යි. ආ බැඳලා ළමයි ඉන්නවද? ළමයි. එහෙමද? දුවගේ පුතු දෙන්නයි. දුවගේ පුතු දෙන්නා ඉන්නවද? උදව්වක් කරලා යන්න. මේක තියාගන්න. ඔයගොල්ලෝ මහන්සි වෙනවනේ. ආ 10000ක් තියෙනවා. තියාගන්න. හොඳේ. පුටුව එපා. ඔව් තියාගන්න. හොඳේ. අපි යන්න. යනවා හොඳේ. ගිහිල්ලා එන්න. දැන් ඔය මෙහෙම කොහෙටද යන්නේ දැන්? දැන් ඔය පැත්ත වට යනවා ගෙවල් ගම්මාන යනවා. ඒ කියන්නේ ගම්මාන කියන්නේ? අතු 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 ආ හා හා. කෙරි වටේ යන ඒ වටේ යනවනේ. හරි හරි ඔක විකුණ ගන්න එන. ඔයාට හොඳ ගාණක් නේ ඕක. හොඳේ. මොකක් හරි කරගන්න කැමති දෙයක්. අපි යනවා. සරණයි හරි සරණයි.